අපෙන් ඉල්ලලා තිබුණා මෙන්න මේ ටූල් එක ගැන සම්පූර්ණ විස්තරයක් කරන්න කියලා. ඉතින් මේ ටූල් එක සාමාන්‍යයෙන් පළතුරු කඩන්න පාවිච්චි කරන අපේ ටූල් එක. ඉතින් මේ ටූල් එක සම්පූර්ණම ඔයාලට ගන්නවා නම් මේ ටූල් එක මෙටල් වලින් වගේ, මේ කියන්නේ යකඩ වලින් වගේම ප්ලාස්ටික් වලින් හදපු ටූල් එකත් අපි ගාව තියෙනවා. ඉතින් මේ ටූල් එක ගැන විශේෂයෙන්ම කියන්න ඕනි දෙයක් තමයි මේ ටූල් එකේ ප්ලාස්ටික් එකට වඩා යකඩ එක ගොඩක් ශක්තිය අතින් වැඩි. ඒත් එක්කම මේ ටූල් එකේ මිල ගණන් ඔයාලට මතක් කරනවා නම් මේ ටූල් එකේ මෙන්න මේ යකඩ ටූල් එක, යකඩ ටූල් එක වෙන්නේ රුපියල් 1480ක්. එතකොට ඒ ටූල් එක තව දවස් 5ක් ඇතුළත ඔයා ගන්නවා නම්, ඒ කියන්නේ අද දවසේ ඉඳන් තව දවස් 5ක් යනකල් මේ ටූල් එකට විශේෂ ඩිස්කවුන්ට් එකක් අපි දීලා තියෙනවා. ඒ ඩිස්කවුන්ට් එකත් එක්ක ඔයාලට මේ ටූල් එක 1120ක් වගේ මුදලකට ගන්න පුළුවන්. ඒත් එක්කම ඔයාලට ප්ලාස්ටික් එක ගන්නවා නම් ප්ලාස්ටික් එක වෙනවා රුපියල් 1800ක්. මේක ඩිස්කවුන්ට් ප්‍රයිස් එක විදිහට වැටෙන්නේ රුපියල් 1600ක් වගේ. එතකොට ඔයාලට මේ ටූල් එක ගන්නකොට විශේෂයෙන්ම කියන්න ඕනි දෙයක් තමයි මේ ටූල් එකේ මේ මිට, ඒ කියන්නේ ඔයාලට මේ මිටට ලීයක්, ස්ලෝන් බටයක් වගේ ඕනම දෙයක් සවි කරගැනීමේ හැකියාව තියෙනවා. එතකොට ඔයා මේ ටූල් එක ගන්න ලීයක් වගේ ගහන අදහසින් නම් ඔයාලට පුළුවන් අපේ තියෙන මෙටල් වලින් හදපු විශේෂ මිටක්. ඒ කියන්නේ මේ මිටට ඔයාලට පුළුවන් බය නැතුව ලීයක් දාලා, මේක යකඩ නිසා ඔයාලට යකඩ ඇණයක් ගහන්න, ඒ වගේ ටිකක් තද පහරක් එල්ල කරන්න මේ මිටට පුළුවන්. මොකද මේ මිට ගොඩක් ශක්තිමත්. ඒත් එක්කම ඔයාලා ප්ලාස්ටික් බටයක් වගේ පාවිච්චි කරනවා නම් ඔයාලට මෙන්න මේ පොඩි මිටක් තියෙනවා අපේ තව. මේ මිට ගන්න පුළුවන්. එතකොට මේ මිට ඔයාලා මොන මිට ගත්තත් මේ ටූල් එකේ ප්‍රයිස් එකේ කිසි වෙනසක් වෙන්නේ නෑ කියන එකත් ඔයාලට මතක් කරන්න ඕන. ඒත් එක්කම තමයි ගොඩ දෙනෙක් අපෙන් අහුව මේ නෙට් එක ඉරුණොත් මොකද කරන්න කියලා. ඉතින් මේ නෙට් එක ඔයාලට පුළුවන් මේ ටූල් එක සම්පූර්ණයෙන්ම කෑලි කෑලි වශයෙන් වෙන් කරන්න පුළුවන් විදිහට තමයි හදලා තියෙන්නේ. ඒත් එක්කම ඔයාලට පුළුවන් මේ ටූල් එක ගලවලා ඔයාලට වෙන නෙට් එකක් මාරු කරන්න. එතකොට මේ නෙට් එක ගැන කියනවා නම් මේ නෙට් එක වටේට අපි හොඳ රබර් පටියක් තියලා මහලා තමා තියෙන්නේ. ඒ නිසා මේ නෙට් එක සාමාන්‍යයෙන් ඔයාලට ලේසියෙන් දාගන්න පුළුවන් වගේම පවතින කාලයත් ගොඩක් වැඩි. මොකද බර වැටුණා කියලා මේ නෙට් එක ඉරෙන්නේ නැහැ ගොඩක් දුරට මේ ඇන වලින් එහෙම. මේ නෙට් එකේ ලොකු ශක්තියක් තියෙනවා. ඉතින් ඒත් එක්කම ඔයාලට මේ ටූල් එක ගන්න කවුරු හරි කෙනෙක් බලාපොරොත්තු වෙන් ඉන්නවා නම් ඔයාලට පුළුවන් පල්ලෙහා තියෙන අපේ WhatsApp numbers වලට මැසේජ් එකක් දාලා මේ ටූල් එක ඕඩර් කරන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් ඒ නම්බර්ස් වලට කතා කරලා තව දුරටත් වැඩි විස්තර දැනගන්න. ඉතින් thank you.